අයිබෝන් කියලා පිළිගන්න ස්මර්ට් බ්‍රෝ YouTube channel එකට. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් වීඩියෝස් වලදී ඉස්සරම කතා කරලා තියෙනවා WhatsApp tricks ගැන. ඉතින් අද ගෙනල්ලා තියෙනවා WhatsApp tricks 20කටත් වැඩි ඔයාලට ගෙනල්ලා තියෙනවා. මම හිතන්නේ WhatsApp tricks ඔයාලට 30ක් හෝ ඊට වැඩියෙන් අද වීඩියෝ එකේදී අපි කතා කරනවා. එහෙනම් අපි බලමු මොනවාද මේ WhatsApp tricks කියලා. ඉතින් පළවෙනි ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ අපේ WhatsApp එක open කරගන්න ඕනේ. මම මේ විදිහට මගේ WhatsApp එක open කරගන්නම්. හරි ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්න ඕනි මෙතන ඩොට් තුනක් අපිට බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරාට පස්සේ මෙතන පහළ තියෙනවා තුන්වෙනියට තියෙනවා WhatsApp web කියලා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඔයාගේ කම්පියුටර් එකක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් ලැප්ටොප් එකක් වෙන්න පුළුවන්. වෙන ඩිවයිස් එකක් එක්ක ඔයාගේ WhatsApp account එක share කරන්න. ඉතින් මෙතන මේක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඔයාගේ WhatsApp එක තියෙන QR code එක කරන්න පුළුවන්. ඉතින් අපේ ඊළඟ ටිප් එක තමයි කලින් වගේ මේ උඩ තියෙන ඩොට් තුන ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන පහළ තියෙනවා setting කියලා icon එකක්. ඒක මේ විදිහට ක්ලික් කරාම අපි WhatsApp setting වලට පෙන්නනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන අපේ තනිකරම WhatsApp setting. ඉතින් මෙතන අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතන account වලට යන්න. ඉතින් මම මේ විදිහට account වලට ගියාම ගොඩක් ඒවා බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ ඉස්සෙල්ලාම මේ privacy කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති privacy කියන එකට ගියාට පස්සේ ඔයාලා දැකලා ඇති ඔයාගේ යාළුවෝ වෙන්න පුළුවන්, ඔයා මැසේජ් කරන අය වෙන්න පුළුවන් last scene එක. ඒ කියන්නේ මෙන්න මේ විදිහට එයා online ඉඳී කීයටද කියලා පෙන්වන්නේ නැහැ සමහරුන්ගේ නම් පෙන්නනවා. මම ඔයාලට කියා දෙන්නම් ඔයාට එහෙම online ඉන්නවයි කියලා පෙන්වන්න ඕනේ නැත්තම්. ඒ කියන්නේ ඔයා online ඉන්නවයි කියලා වෙන කාටවත් පෙන්වන්න ඕනේ නැත්තම් කොහොමද ඒක හදාගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙතන last scene කියන එක ක්ලික් කරලා මෙතන තියෙනවා everyone කියලා තියෙනවා, my contacts කියලා තියෙනවා, nobody කියලා තියෙනවා. ඉතින් ඔයා මෙතන everyone කියන එක ක්ලික් කරොත් හැමෝටම පෙන්නනවා online ඉන්නවයි කියලා. ඒ වගේම ඔයා my contacts කියන එක ක්ලික් කරොත් එහෙම ඔයාගේ contacts list එකේ save කරලා ඉන්න අයට විතරයි පෙන්නන්නේ. ඊට පස්සේ මෙතන nobody කියන එකට තමයි මම දාලා තින්නේ. ඒක ක්ලික් කරාට පස්සේ කාටවත්ම පෙන්නන්නේ නැහැ ඔයා online අවසානයේ ඉඳපු වෙලාව. ඊට පස්සේ අපිට මෙතන දෙවෙනියට බලා ගන්න පුළුවන් ප්‍රොෆයිල් ෆොටෝ කියලා. ඉතින් ඔයාගේ ප්‍රොෆයිල් ෆොටෝ එක කාටද එහෙමත් නැත්නම් DP එක කාටද පෙන්වන්න ඕනි කියලා අපිට මෙතනින් හදන්න පුළුවන්. ඉතින් කාටවත් ඔයාට හැමෝටම පෙන්වන්න ඕන නම් everyone කියන එක දාන්න පුළුවන්. ඔයාගේ contact list එකේ save කරලා ඉන්න අයට පෙන්වන්න ඕන නම් my contacts කියලා දාන්න පුළුවන්. මේකත් කලින් වගේමයි. ඊට පස්සේ මෙතන කාටවත් පෙන්වන්න ඕන නැත්නම් nobody කියන එක දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාගේ about එක ඒ වගේම status උත් ඒ වගේම තමයි. ඉතින් ඒ වගේ දේවල් තමයි ඔයාට කරන්න පුළුවන්. ඉතින් ඔයාලට තව ගැටලුවක් ඇති ගොඩක් අය ඔයා group වලට add කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන groups කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් හැමෝටම groups වලට add කරන්නද ඔයාව එහෙම නැත්නම් ඔයාගේ contact list එකේ ඉන්න අයටද ඒ වගේම කාටවත් add කරන්න එපාද කියලා මේ දේවල් ඔයාලට මෙතනින් හදා ගන්න පුළුවන්. හදලා මෙතන done දෙන්න පුළුවන්. ඒ වගේම ඔයා දන්න WhatsApp එකේ අපිට live location එක ඒ කියන්නේ ඔයා ඉන්න තැන තව කෙනෙකුට share කරන්න පුළුවන්. ඒක share කරන්න ඕනි කාටද කියලාත් මෙතන හදන්න පුළුවන්. ඉතින් මම මේකෙන් back වෙන්නම්. ඉතින් අපි බලමු ඊළඟ tips එක. ඊළඟට අපි කරන්න ඕනි මෙතන security කියන එකට එන්න. ඉතින් මගේ phone එකේ fingerprint scan එකක් නැති හින්දා ඔයාලට ඒක පෙන්වන්න බෑ. ස්කෑන් එකක් තියෙනවා නම් WhatsApp එක ඕපන් කරනකොට ඔයාගෙන් fingerprint scan එකක් ඉල්ලනවා. ඉතින් ඔයාගේ fingerprint scan එක දුන්නොත් විතරයි WhatsApp එක ඕපන් වෙන්නේ. නැත්නම් වෙන කෙනෙක් ඔයාගේ WhatsApp එක ඕපන් කරාට ඕපන් වෙන්නේ නැහැ. ඉතින් ඒකත් ලොකු ෆීචර් එකක් මේ WhatsApp එකේ තියෙන. ඉතින් අපි බලමු මේ security එකේ තියෙන වෙනත් දේවල් මොනවාද කියලා. ඉතින් මම මේ විදිහට security එකට යනවා. ඉතින් මේ දේවල් තමයි මේ security කියන එකේ නම් තියෙන්නේ. ඉතින් මම මේකෙන් back වෙන්නම්. හරි ඉතින් මම මේකෙන් back වෙන්නම් account කියන section එකෙන්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන chat කියලා option එකක්. ඉතින් මම මේක මේ විදිහට click කරන්නම්. ඊට පස්සේ ගොඩක් අයට අමාරුයි S2කට සුදු පාට. ඉතින් ඒකින්ද WhatsApp එක dark කරන්න පුළුවන්. ඒ කියන්නේ කළු පාට කරන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතන themes කියන එකට ගිහිල්ලා මෙතන dark කියන එක දීලා මෙතන okay කරන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති තනිකර මගේ WhatsApp එක dark වුණා. ඊට පස්සේ ඊළඟට පහලින් අපිට බලා ගන්න පුළුවන් මෙතන wallpaper කියලා එකක්. ඒක මේ විදිහට ක්ලික් කරාම ඔයා දැකලා ඇති WhatsApp එක chat කරනකොට
මෙන්න මෙතන ලස්සන්ට ඔයාට කැමති දෙයක් දාන්න පුළුවන්. ඒකත් ඔයාට හදාගන්න පුළුවන් මේක normal mood එකේ තියාගෙන. ඒ කියන්නේ මම දැන් මේක light mood එකට switch කරලා ආයි මෙතන ගිහිල්ලා අපිට කැමතිකම් මෙතන හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට පේන ඇති මේක light mood එකට switch කරොත් විතරයි අපිට මේක හදාගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පුළුවන් මෙතන change කියන එකට click කරලා ආයි gallery තියෙන photo එකක් වෙන්න පුළුවන් කැමති එකක් මෙතන wallpaper එක විදිහට ලස්සනට දාගන්න. ඉතින් මම මේකෙන් back වෙන්නම්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් enter is sent කියලා. ඉතින් ඔයාලා දැකලා ඇති message එකක් send කරනකොට හෝ enter එක තියෙනවා. ඉතින් දැන් ඔයාලට display එකේ පේනවා ඇති. ඉතින් මේ enter එක click කරාම message එක send වෙන්න ඕනේද කියලා තමයි මෙතන දාන්නේ. ඉතින් කැමති නම් මේක යොදා ගන්න පුළුවන්, කැමති නම් off කරන්නත් පුළුවන්. ඉතින් තව දෙයක් තමයි ගොඩක් අය ඔයාලට කරදර කරන videos, photos, videos ඒ වගේ ගොඩක් දේවල් වල. ඉතින් ඒවා ඔයාලට පුළුවන් මේක click කරලා ඔයාගේ gallery එකට save වෙන්න ඕනිද එපාද කියලා මේ ටික් එක on off කරලා ඒක තීරණය කරන්න. ඔයා මේ ටික් එක on කරලා තිබ්බොත් ඔයා ඒගොල්ලෝ එවන photos videos ඔයාගේ gallery එකේම save වෙනවා. ඔයා මේක off කරලා තිබ්බොත් ඒගොල්ලෝ එවන කිසිම දෙයක් ඔයාගේ gallery එකේ save වෙලා ඔයාගේ storage පිරෙන්නේ නැහැ. ඉතින් මම මේකෙන් මේ විදිහට back වෙන්නම්. අපි ඊළඟ settings මොනවාද කියලා බලන්න. ඉතින් ඒ වගේම ඔයාලට කියන්න තව දෙයක් තියෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් chat backup කියලා. ඉතින් ඔයා message කරන ඒවා delete වෙනවා ඇති. ඉතින් ඔයාලට පුළුවන් කෙලින්ම මේවා Google Drive එකට upload කරන්න. ඉතින් ඒකත් මේ ලොකු feature එකක් WhatsApp එකේ තියෙන. ඉතින් මම මේ chat කියන එකනොත් මේ විදිහට back වෙන්න. අපිට බලා ගන්න පුළුවන් මෙතන notification කියලා එකක් තියෙනවා. අපි ඒකට ගිහින් බලමු මේකේ මොනවාද තියෙන features කියලා. ඊට පස්සේ මෙතන අපිට බලා ගන්න පුළුවන් අපේ WhatsApp එකට message එවනකොට මොන ringtone එකෙන් දැහෙන්න ඕනේ වගේ දේවල් තමයි මෙතන හදන්න පුළුවන්. ඊට පස්සේ මේ ඒ වගේ ගොඩක් දේවල් මෙතන හදන්න පුළුවන්. ඉතින් ඒව ඔයාලට කැමති විදිහට customize කරගන්න. ඉතින් මම මේකෙනුත් මේ විදිහට back වෙන්නම්. ඉතින් setting වල අපිට කතා කරන්න තියෙන්නේ ඔච්චරයි. අපි බලමු තව WhatsApp එක ඇතුලේ අපිට මොනවාද කරන්න තියෙන tips කියලා. ඉතින් මම මේ setting කියන එකෙන් මේ විදිහට back වෙන්නම්. ඉතින් අපි මේ විදිහට WhatsApp එකට load වෙනවා ආයිමත්. ඉතින් මේ ඔයාලට පේන ඇති මෙතන chat list එක තියෙනවා. ඉතින් මම මේ විදිහට message කරන්න එක්කෙනෙක්ව මේ විදිහට තෝරගන්නම්. ඉතින් අපි මෙයාට hi කියලා message එකක් යවමු. ඉතින් ඔයාලට පේන ඇති මම කලිනුත් මෙයාට hi කියලා message එකක් යවලා තියෙනවා. ඉතින් ඒක ලස්සනම දිනේ කියන්නේ ඒ අකුරු සාමාන්‍ය විදිහට අපි යවන විදිහටම තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඒ අකුරු ගොඩක් ලස්සන විදිහට යවන්න. ඉතින් ඒකට අපිට කරන්න තියෙන්නේ ඔයාලට කැමති message එක මේ විදිහට type කරලා. ඉතින් මම මේ විදිහට hi කියලාම type කරන්න. type කරලා අපි මේ විදිහට මේක click කරන් ඉදිහම මෙතන වැටෙනවා. ඊට පස්සේ මේ ඔක්කොම select වෙනවා. නැත්නම් වතුන එහෙම select වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන ඔයාලට පේනවා ඇති එක එක දේවල් තියෙන option. ඉතින් ඔයාලට පේනවා ඇති මේක click කරාම අකුරු තද පාට උනා. ඒ වගේ දේවල් මෙතන තියෙනවා. ඉතින් මම මේවා කලින් videos වලත් කියලා තියෙනවා. ඉතින් මේ WhatsApp trick ඔක්කොම එකට ගේන හින්දා තමයි මේ ඔක්කොම එක වීඩියෝ එකකට දැම්මේ. ඉතින් ඔය මේ විදිහට ඔයාලට කැමති අකුරු font එකකට ලස්සනට මේව හදලා යවන්න පුළුවන්. ඉතින් ඕක තමයි අපේ ඊළඟ WhatsApp tip එක. ඉතින් ඊළඟට අපි කරන්න ඕනේ මෙතන ඔයාලට පේනවා ඇති අපි chat කරන එක්කෙනාගේ මේ උඩ තිත් තුනක් තියෙනවා. එහෙමත් නැත්නම් 3 dot එකක් තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට click කරන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන පහළ more කියලා එකක්. අන්න ඒක මේ විදිහට click කරාම ඔයාලට පේනවා ඇති add shortcut කියලා එකක් මෙතන තියෙනවා. ඉතින් මේක click කරාම shortcut එකක් විදිහට ඔයාව add කරගන්න පුළුවන් එයාව. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට ඔයා කාට හරි message කරනකොට WhatsApp එකට ගිහිල්ලා ඔයා කරන්නේ WhatsApp එක open කරගෙන එයාගේ message කරන්න ඕනි තැනට ගිහිල්ලා තමයි message එක කරන්නේ. එහෙම කරන්න ඕනේ නැහැ. ඔයාට අද ඉඳන් මෙන්න මේ tip එක පාවිච්චි කරලා ඔයාට එයාව shortcut එකක් විදිහට එහෙමත් නැත්නම් ඔයාගේ home screen එකේ නිකන් app එකක් විදිහට මෙයාව add කරගන්න හැකියාව තියෙනවා. මම මෙන්න මේක දීලා add කියන එක දෙනවා. ඉතින් මම back වෙලා ඔයාලට පස්සේ පෙන්නන්නම් වීඩියෝ එක ඉවර වෙනකොට මෙයාව shortcut එකක් විදිහට ඇත්තටම add වෙලාද නැද්ද කියලා. ඊට පස්සේ tip එක තමයි මේ විදිහට දැන් ඔයාලට පේන ඇති මම මෙතන නමක් save කරලා තියෙනවා. save කරලා තියෙනවා. අපි බලමු ඒක උඩ මේ විදිහට click කරලා. ඉතින් එහෙම click කරාම අපිට බලා ගන්න පුළුවන් මෙයාගේ නම ඒ වගේ දේවල් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මෙතන අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ එක කියලා ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා. ඉතින් අපි මේක මේ විදිහට click කරාම ඔයාලට ගොඩක් වෙලාවට links කට්ටිය වෙන මේ වෙනවා ඇති, documents වෙන මේ වෙනවා ඇති, ඒ වගේම
මීඩියාස් වෙනවා ඇති. ඒ ඔක්කොම අපිට මෙහෙම වෙනම බලා ගන්න පුළුවන්. මම මෙයාට මේ වොයිස් ක්ලිප් එකක් විතර මේ විදිහට සෙන්ඩ් කරලා තියෙන හින්දා ඒක විතරයි මෙතන මීඩියාස් වල පෙන්වන්නේ. ඉතින් ඔයා ඩොකියුමන්ට්ස් වගේ දේවල් යවලා තියෙනවා නම් මෙතන අපිට ඒවත් බලා ගන්න පුළුවන්. ඔයාට කැමති නම් මෙතන සර්ච් කරලා වුණත් ඒවා ලින්ක්ස් වගේ දේවල් හොයා ගන්න පුළුවන්. ලින්ක්ස් ඩොකියුමන්ට්ස් වගේ දේවල්. ඉතින් මම මේකෙනුත් බැක් වෙන්නම්. ඊට පස්සේ අපි හිතමු මෙයා මට කරදර කරනවා හැමතිස්සෙම මැසේජ් දාලා කියලා. ඉතින් මට පුළුවන් ඒක නවත්තන්න මෙතන mute notification කියන එක මේ විදිහට ක්ලික් කරලා ඒක ක්ලික් කරාම අපෙන් අහනවා මෙයාගේ මැසේජ් එන එක නවත්තන්න ඕනි පැය 8කටද ඒ වගේ එහෙමත් නැත්නම් සතියකටද කරන්න ඕනි. මෙතන mute notification කියන එක මේ විදිහට ටික් එක දැම්මහම මේ වගේ තැනකට එනවා. ඉතින් මෙතන පැය 8ක්ද සතියක්ද හැමතිස්සෙමද කියලා අහනවා. ඉතින් මේකෙන් අහන්නේ එයා එවන මැසේජ් වලට කරදර නම් ඒක කොච්චර වෙලාවකට ඔයාට නොටිෆිකේෂන් එකක් විදිහට එවන්න එපාද කියලා. ඉතින් ඔයාට පේනවා ඇති මෙතන ටික් එකක් ඔන් වෙලා තියෙනවා. ඒක අපිට ඕෆ් කරොත් පුළුවන් එයා එවන මැසේජ් බලන්න නැතුව ඉන්න. ඒ කියන්නේ දැන් ඔයා හදිසියා මැසේජ් එකක් එවුවොත් ඔයාට පුළුවන් WhatsApp එක ඕපන් කරාම එයා එපු මැසේජ් එක පෙන්නනවා. මේක ක්ලික් කරාම එයා මැසේජ් එකක් එව්වේ නැහැ විදිහට තමයි ඔයාට පෙන්වන්නේ. ඉතින් මම මේක කැන්සල් කරගන්නම්. ඊළඟ දේ තමයි මෙතන custom notification කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයාට පුළුවන් මෙයා මැසේජ් වෙනකොට වෙන රින්ග්ටෝන් එකක් විදිහට දාන්න එක එක අයට කැමති රින්ග්ටෝන් එකක් විදිහට ඔයාට මේකේ දාන්න පුළුවන්. ඉතින් මම මෙතන රින්ග්ටෝන්ස් දාන්න යන්නේ නැහැ කොපිරයිට් වදින හින්දා. ඉතින් දාලා පෙන්නන්නේ නැහැ ඔයාලට. ඉතින් ඔයාලට කැමති නම් මෙතන notification tone කියන එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ උඩම තියෙන එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් එක එක්කෙනාට කැමති විදිහට දාගන්න. ඉතින් මම මේකෙන් මේ විදිහට බැක් වෙන්නම්. ඊළඟ දේ තමයි මේ මීඩියා විසිබිලිටි කියන එක. ඉතින් අපි ඒක ක්ලික් කරාම මෙයා අපි හිතමු මෙයා මට ගොඩාක් කරදර කරනවා ෆොටෝස් වීඩියෝස් ඒ වගේ දේවල් එවලා. ඉතින් මගේ ගැලරිය ෆුල් වෙනවා. එතකොට ඔයාලා දන්නවා ෆෝන් එක ස්ලෝ වෙනවා. ඉතින් අපිට එයා එවන ඒවා ගැලරියට සේව් නොකර ඉන්න පුළුවන් මෙතන නෝ කියන එක දීලා. ඉතින් ඔයාලට අර මං කලින්ම කියා දීපු විදිහට අර මම මුලදීම කියා දීපු විදිහට ක්ලික් කරත් කවුරුත් එවන ඒවා ඔයාගේ ගැලරියේ සේව් වෙන්නේ නැහැ. ඉතින් ඒ දෙයින් පුළුවන් ඔයාගේ ෆෝන් එක ස්පීඩ් කරගන්න ඒ වන දේවල් ඔයාගේ වෙන්නේ නැතුව හදාගෙන. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් බැක් වෙලා මම මෙයාගේ ඇඩ් කරගත්තු ෂෝට් කට් එක ඇත්තටම ඇඩ් වෙලා තියනවාද කියලා. මම මේ විදිහට මගේ හෝම් එකට යන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සනට නිකන් ඇප් එකක් වගේ මෙයාගේ අයිකන් එක මෙහෙම වැටලා තියෙනවා. මම මේක මේ විදිහට ක්ලික් කරාම කෙලින්ම WhatsApp එක නෙමෙයි ඕපන් වෙන්නේ මෙයාගේ මැසේජ් කරන තැන. ඉතින් ඔන්න ඔය ටිප්ස් තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. මොකද හිතන්නේ වීඩියෝ එක ගැන අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඉතින් අද වීඩියෝ එක ටිකක් දිග වුණා. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳිලා ඉඳියට ඔයාලට ගොඩක්ම ස්තුතියි. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඔයාගේ යාළුවෙකුටත් බලන්න ෂෙයා කරන්න. ආයිමත් අපි මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් මන්ටම හම්බෙමු. I am conflicted, watching where I step still, hanging in the balance, not the life I want to live. I want to take